Sangkote. May himala. Churi putte. Oh. Hey, diwe. Hey, diwe. Awwe, aluwe no. Pucci. Churi. එයා දුන්න පිටිපස්සට. ඈ නම් ඉතින් නිදාගන්න නැහැ නේ. නෑ. ඔතන යන්න. අතනින් පන්රක් දාලා යන්න. ආ ඕනේ. ගොඩක් දුරයි. කිලෝමීටර් 15ක් විතර ඇත්තේ. 15ක් විතර. යම් නිදාගත්තා නේ. ඒ දීරේ නිදා ගන්න උන්නේ. මාත් ටිකක් කියලා නිදාගත්තා. ආ එන ගව. එන මහන්සි නෑන්නේ. හැරලා බලනකොට මේ කොහෙද පින්න. පින්න දුව බහුව වෙලා. ඔව්. මොකද? ආ? වඩාරි නා. ඔව්. කන්න. Hey. Hah? සාදරයෙන් පිළිගන්නවා අපේ ජයනිත් YouTube channel එකට. අපි අදාව ගොඩාක් දවසක ඉඳන් plan කරපු තැනකට නේද? ආසාවෙන් හිටපු තැනකට මේකත් ඇත්තටම ඊයේ හදිසියේ plan කරපු ගමන මල්ලිත් ආවා. ශනිකව දාගත්ත අපි එන හෙට යන් කියලා බෑග් ලෑස්ති කරගත්තා. මෙයා පාන්දර 1 විතර වෙනකම්. අම්මෝ ඊළඟට මෙයාත් එක්ක නෝ මෙයාගේ ඔක්කොම ටික ගේන්න බෑ. ඒ ටිකක් දාගෙන පැක් කරගෙන ඔන්න අපි ආවද ගාල්ලේ. ගාල්ලේ ඇවිල්ලා අපි මුලින්ම ආවේ Thalpe Beach එකට.
Thalpe Beach එකට ආවේ. ඉතින් අපි ගාල්ලේ මොකද කරන්න කියලා බලන්න. වීඩියෝ එක දිගටම ඉන්න. ඔය පේනවනේ මෙයාට මේ. මෙයාට බෑනේ. මෙයාට එක බෑ. එයාට බහින්න ඕන බීමට. අපි පාන්දරම ගෙදරින් ආවේ නේද? 6:00 විතර. ඒ වුණාට මෙහෙට ඉති 12. පොඩ්ඩක් පාර වැරදිලා ඔව්. මෙහෙට එනකොට කීයද? 11ට විතරද නේ? 11ට විතරයි කියෝ. මෙන්න අපෝ. එහෙනම් දිගටම ඉන්න අපිත් එක්ක අපි කොහෙද යන්නේ? හින්දා මම මොකද කරන්නේ? හැම දෙයක්ම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. පතිනවද? බූම් පදිනවද පච්චි? බොබ්බ නානවද? මූදේ ආවා? එයා මොනවද කියනවා? මොනවද කියන්නේ? අපිට තේරෙන්නේ නෑනේ. Thalpe Beach. අපෝ අදර පාර හරි වසරයි. අද සරයි ගොඩක් වෙලා මේව කරන්න බෑ. උදාවනම් බස්සන්න බෑ නේද? මුද තියෙන පොඩි පූල් එක. පූල් එකක් නේ පූල් ගොඩක්. ඔයාලට පේනවද දැන් රැල්ල පිටිපස්සේ? මර. රැල්ල අපි නැගිටිමු නේද? මාවත් ගන්නකොට අම්මේ. ඒ ඔය විදිහට Thalpe වල ඉවර වෙනවා. අපි යන් ඉස්සරහට.